ගයිස් මම අලුත් කෑමක් try කරන්න යන්නේ. මේක මට නම් අලුත්. ඒ වුණාට මේක ගොඩක් අය try කරලා ඇති. මේක ඇවිල්ලා soft white garlic cheese baguette කියලා එකක්. ෆ්‍රෙන්ච් කෑමක්. මේක කන්න මම හදන්නේ සක්ෂුකා. සක්ෂුකා එක හදාගන්න ඕනේ. අපිට ඕන තක්කාලි ගෙඩියක්, ලූණු ගෙඩියක්, අමු මිරිස්, චීස් ස්ලයිසස් දෙකක්. පුළුවන් තරම් පොඩියට චොප් කරගන්න. මෙන්න මේ වගේ පොඩියටම කපා ගන්න. දැන් මේ පෑන් එක තියලා තෙල් ටිකක් දාගන්න. කෑලි මිරිස් දාන්න, ගම් මිරිස්, ලුණු. දැන් ඒකට උඩින් මම අර චීස් ස්ලයිසස් ඉරලා ඉරලා දාගත්තා. දැන් අපි බන් එක කපාගමු. අපි මේක බෙදලා බලමු.